හායි ළමයි. ඉතින් මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ මගෙන් 10 පැකේජ් මොනවද තියෙන්නේ කියලා ඉන්බොක්ස් මැසේජ් දාලා ආපු ඔයාලට. ඉතින් අපි බලමු මගේ පළවෙනි 10 පැකේජ් එකට ඇතුළු අයිටම්ස් මොනවද කියලා. මුලින්ම මෙන්න මේ වගේ fluffy hair clips දෙකක් මේ පැකේජ් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ cute bow hair clip එකක් මේ පැකේජ් එකට ඇඩ් වෙනවා. මෙන්න මේ වගේ මිරර් කී ටැග් එකක් මේ පැකේජ් එකට ඇඩ් වෙනවා. ඉතින් මේකේ ඩිසයින් හයක් තියෙනවා. ඔයාලට කැමති ඩිසයින් එකකින් ගන්න පුළුවන් මේක. ඉතින් මෙන්න මේකේ මිරර් එකේ සයිඩ් දෙකක් තියෙනවා. එක සයිඩ් එකකින් ඔයාලට නෝමල් විදියට ඔයාගේ ෆේස් එක බලා ගන්න පුළුවන්. අනිත් සයිඩ් එක තියෙනවා. ඉතින් ඒ සයිඩ් එකෙන් ඔයාලට ඔයාගේ ලිප් ලයින් අඳිනකොට අයි ලයින් අඳිනකොට ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන් විදියට අනිත් සයිඩ් එක හදලා තියෙනවා. ඉතින් මේකත් මේ පැකේජ් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කියුට් බටර්ෆ්ලයි 헤යාර් ක්ලිප්ස් දෙකක් මේ පැකේජ් එකට ඇඩ් වෙනවා. ඉතින් මේ අයිටම් ටික තමයි මේ පැකේජ් එකට ඇඩ් වෙන අයිටම්ස් ටික. ඉතින් මේ ඕඩර් එක පළවෙනියටම දාන ෆස්ට් කස්ටමර්ට මෙන්න මේ වගේ කියුට් පොලිමර් ක්ලේ වලින් හදලා තියෙන ෆ්ලවර් ඉයරින්ග්ස් දෙකක් ෆ්‍රී මේ පැකේජ් එකට